අයිබෝවන් Cakenshapes YouTube channel එකට ගොඩාක් ආදරයෙන් ඔයාලව පිළිගන්නවා. අද මම ස්මෑෂ් කේක් එකක් හදන විදිය තමයි ඔයාලට කියලා දෙන්නේ. ඉතින් GIANT CUPCAKE එකක් තමයි මම අද හැදුවේ. කිලෝ 1කින් තමයි මේ කේක් එක හදලා තියෙන්නේ. ඉතින් සිලිකන් මෝල්ඩ් එකක් භාවිතා කරලා තමයි මේ වගේ මම කේක් එක හදාගෙන තියෙන්නේ. එහෙනම් වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මේ විදියට මම කේක් එක හදාගත්තේ කියලා. මේ සිලිකන් මෝල්ඩ් එක තමයි මම අද භාවිතා කරන්නේ. ඉතින් කේක් බඩු කඩවල මේ වගේ සිලිකන් මෝල්ඩ් තියෙනවා ඔයාලට ගන්න. ඒ වගේම ඔන්ලයින් උනත් ඕඩර් කරලා ඔයාලට මේ වගේ සිලිකන් මෝල්ඩ් එකක් ගෙන්න ගන්න පුළුවන්. මේ සිලිකන් මෝල්ඩ් එක මේ වගේ කොටස් තුනකට තමයි එන්නේ. ඉතින් මේ තියෙන්නේ කප් කේක් එකේ යට කොටස, ඒ වගේම මේ තියෙන්නේ කප් කේක් එකේ උඩ කොටස. ඒ එක්කම මේ වගේ කොටසකුත් තියෙනවා. ඉතින් අපි මේක භාවිතා කරන්නේ කප් කේක් එකේ යට කොටස උඩින් මෙන්න මේ විදියට තියලා. ඉතින් මේ වගේ තියලා බේක් කරාම කේක් එකේ මැද වලක් වගේ විදියට තමයි බේක් වෙලා ඉන්නේ. ඉතින් ඒ කොටසට තමයි අපි icing පුරවන්න ඕනේ. ඉතින් මම මේ කොටස භාවිතා කරන්නේ නැහැ. මම කේක් එක කොහොමත් පස්සේ සෑන්ඩ්විච් කරන නිසා. දැන් මම සිලිකන් මෝල්ඩ් දෙකේම මේ විදියට හොඳින් බටර් ගා ගන්නවා. ඉතින් සිලිකන් මෝල්ඩ් එකක් නිසා බටර් විතරක් ගාගත්තම ඇති. පාන් පිටි ගා ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේ විදියට මම සිලිකන් මෝල්ඩ් එකේ හොඳින් බටර් තවරගත්තා. දැන් මම බැටර් එක දාන්න තමයි යන්නේ. ඉතින් මම මේ විදියට බැටර් එක කොටස් දෙකකට සිලිකන් මෝල්ඩ් එකට දාගත්තා. කප්කේක් මෝල්ඩ් එකේ යට කොටසට මම බැටර් එකකින් ග්‍රෑම් 600ක් දාලා තියෙනවා. ඒ වගේම උඩ කොටසට ග්‍රෑම් 400ක් දාලා තියෙනවා. ඉතින් බැටර් එක දැම්මට පස්සේ මේ වගේ මේසයක් මතට ටිකක් තට්ටු කරන්න. ඒ අතරතුර මම oven එක විනාඩි 10ක් ප්‍රීහීට් කරගත්තා. ඉතින් මම භාවිතා කරන්නේ බ්ලැක් ඇන්ඩ් එක oven එකක්. ඉතින් මේ oven එකේ මම උෂ්ණත්වය තියන්නේ අංශක 165ට. ඒ වගේම මම පැයක් බේක් කරනවා. ඉතින් මම මේ විදියට oven එකේ මැද රැක් එකේ කේක් එක තියලා කේක් එක බේක් කරගන්නවා. පැයක් බේක් වුණාට පස්සේ ටූත් පික් එකක් හරි බාබකියු ස්ටික් එකක් හරි මේ විදියට ගහලා බලනවා. ඉතින් තෙත ගතියට ඇවිල්ලා නැහැ. කේක් එක හොඳින් බේක් වෙලා තියෙන්නේ. ඉතින් ටූත් පික් එකට තෙත ගතියට වගේ ආවොත් තව විනාඩි 5ක් විතර ඔයාලට කේක් එක බේක් කරගන්න පුළුවන්. දැන් මම කූලින් රැක් එකක් උඩින් මේ කේක් දෙක තියලා හොඳින් නිවා ගන්නවා. කේක් දෙක හොඳින් නිවුණාට පස්සේ තමයි මේ විදියට මම මෝල්ඩ් එකකින් ගලවගන්නේ. මොකද සිලිකන් මෝල්ඩ් එක රත් වෙලා තිනකොට අපිට අල්ලන්න බෑ. ඉතින් හොඳින් නිවුණාට පස්සේ තමයි මේ වගේ මෝල්ඩ් එකකින් කේක් එක ගලව ගන්න ඕනේ. දැන් මේ විදියට කේක් දෙකේම තියෙන වැඩිපුර කොටස් මම කපලා ඉවත් කරගන්නවා. මේ සඳහා අපිට කේක් ලෙවල් එක භාවිතා කරන්න බෑ. ඉතින් මේ විදියට තමයි පිහියකින් කපලා ඉවත් කරගන්න ඕනේ. වැඩිපුර කොටස් ටික කපලා ඉවත් කරගත්තාම කප් කේක් එකේ හැඩය අපිට මේ විදියට තමයි පේන්නේ. මේ තියෙන්නේ කප් කේක් එකේ යට කොටස. ඉතින් ඔයාලන්ට මතක ඇති කප් කේක් මෝල්ඩ් එකේ තුන්වෙනි කොටස මම භාවිතා කරේ නැහැ. ඉතින් කප් කේක් එකේ යට කොටස උඩින් ඒ කොටස තියලා බේක් කරා නම් ඔයාලට කප් කේක් එකේ මේ කොටසේ වලක් විදියට තමයි බේක් වෙලා එන්නේ. ඉතින් එතන තමයි අපි icing දාන්නේ. ඉතින් අද මම ඒ විදියට නෙමෙයි කප් කේක් එක බේක් කරේ. මම සාමාන්‍ය විදියට මේ යට කොටස අද සෑන්ඩ්විච් කරනවා. ඉතින් මේ වගේ කේක් ලෙවල් එක අරගෙන මම යට කොටස් දෙකකට කපා ගන්නවා. දැන් සාමාන්‍ය විදියට මම කේක් එක ක්‍රම් කෝට් කරගන්නවා. මුලින්ම අයිසින් ටිකක් බෝඩ් එකේ ගාලා මේ විදියට පල්ලෙහා කොටස තියලා sugar syrup ටිකක් දාගන්නවා. ඊට පස්සේ අයිසින් ටිකක් තියලා දෙවෙනි කොටසත් මේ විදියට තියාගන්නවා. ඉතින් දෙවෙනි කොටස ඔයාලා තියනකොට මතක තියාගන්න මේ දාර හරියට එක කෙලින් එන විදියට තමයි මේ කොටස තියාගන්න ඕනේ. ඊට පස්සේ නැවතත් sugar syrup ටිකක් දාලා icing ටිකක් තියලා උඩ කොටස මේ විදියට මම තියාගන්නවා. දැන් කේක් එක සාමාන්‍ය විදියට ක්‍රම් කෝට් කරගෙන ශීතකරණයේ යට කොටසේ පැයක් විතර තියලා තියෙනවා. ඉතින් පැයකට විතර පස්සේ තමයි මම කේක් එක ඩෙකරේට් කරන්න පටන් ගන්නෙ.
මම කේක් එකේ යට කොටස රතු පාටින් තමයි අද කවර් කරන්නේ. ඉතින් මේ තියෙන්නේ මම ගෙදරදිම හදාගත්ත රතු පාට ෆොන්ඩන්ට් එක. මම කුවේට් වල ඉන්න නිසා කුවේට් වලින් මට ගන්න පුළුවන් කලර්ස් භාවිතා කරලා තමයි මේ රතු පාට මම හදාගෙන තියෙන්නේ. ඉතින් අඟල් 4ක් උසට ටිකක් දිගට මම මේ වගේ රතු පාටින් ෆොන්ඩන්ට් තීරුවක් කපා ගන්නවා. ඊට පස්සේ රෝලින් පින් එකක් ආධාරයෙන් මම ෆොන්ඩන්ට් තීරුව මේ විදියට රෝල් කරගන්නවා. දැන් ගොඩාක් ලේසියෙන් මට කේක් එක වටේ මේ ෆොන්ඩන්ට් එක අලව ගන්න පුළුවන්. දැන් මේ වගේ ටිකක් මහත පින්සලක් හරි බ්‍රෂ් එකක් හරි අරගෙන කේක් එකේ දාර ටික මේ වගේ මම හයිලයිට් කරගන්නවා. දැන් මේ විදියට කතුරක් ආධාරයෙන් වැඩිපුර කොටස් ටික කපලා ඉවත් කරගන්නවා. ඊට පස්සේ මේ වගේ හීනි ටූල් එකක් අරගෙන මම හයිලයිට් කරගත්ත දාර ටික තව ටිකක් හොඳින් හයිලයිට් කරගන්නවා. දැන් කේක් බෝඩ් එකත් මම මේ විදියට කවර් කරගන්නවා. විල්ටන් බ්ලූ එකෙන් තමයි මම icing එක කලර් කරගෙන තියෙන්නේ. ඒ වගේම 2D nozzle එක තමයි අද භාවිතා කරන්නේ. දැන් මම රොසෙට් එකෙන් සම්පූර්ණ උඩ කොටසම කවර් කරගන්නවා. මේ විදිහට icing වලින් ඩෙකොරේට් කරනකොට අපි icing එක ටිකක් ඝනකමට හදා ගන්න ඕනේ. ඉතින් මේ වීඩියෝ එකේ link එකත් මම පහත description box එකේ දාන්නම් ඔයාලට බලා ගන්න. කේක් එකේ සම්පූර්ණ උඩ කොටසම රොසෙට් එකෙන් මේ විදිහට මම කවර් කරගන්නවා. මල් අතරේ තනින් තන තියෙන හිස් තැන් මේ විදියට පොඩි icing මලක් තියලා පුරව ගන්නවා. දැන් මම පොඩි නැංගුරමක් හදන්න තමයි යන්නේ. ඉතින් ඔයාලා බලන්නකෝ කොහොමද හදන්නේ කියලා. නැංගුරම මේ විදියට හැදුවට පස්සේනේ මතක් වුණේ මම නැංගුරම හදන්න ඕනේ තද නිල් පාටින්. ඉතින් මම මේ වගේ ආයිසරයක් නැංගුරමක් හදාගත්තා. දැන් මේ කොටස් එක එක අරගෙන මම කේක් එකට අලව ගන්නවා. ඉතින් මේ විදියට සම්පූර්ණ නැංගුරමම කේක් එකේ ඉදිරිපසට අලව ගත්තා.
දැන් ටයිලෝස් ඇඩ් කරපු සුදු පාට ෆොන්ඩන්ට් එකකින් මේ විදියට මම ලොකු රවුමක් කපා ගන්නවා. ඊට පස්සේ ඊට මැදින් පොඩි රවුමක් තියලා මැද කොටස මේ විදියට අයින් කර ගන්නවා. ඊට පස්සේ මේ වගේ රතු පාට ෆොන්ඩන්ට් තීරු පොඩි කෑලි 4ක් කපාගෙන මේ රවුම වටේට මම අලව ගන්නවා. දැන් මට රතු පාටින් සහ නිල් පාටින් ෆ්ලෑග්ස් ටිකක් කපා ගන්න ඕනේ. ඉතින් ඒ සඳහා මම මේ වගේ ටූල් එකක් භාවිතා කරනවා. ඉතින් ඉතා ලේසියෙන් එක සැරේ අපිට ෆ්ලෑග්ස් කීපයක්ම මේ ටූල් එක ආධාරයෙන් කපා ගන්න පුළුවන්. ඉතින් එහෙම නැත්නම් ඔයාලට අඩි රූඩක් භාවිතා කරලා හරි ත්‍රිකෝණාකාර ෆ්ලෑග්ස් ටිකක් කපා ගන්න පුළුවන්. දැන් සුදු පාට ෆොන්ඩන්ට් තීරු කීපයක් කපාගෙන මං කේක් එක වටේට මේ විදියට දාගන්නවා. ඊට පස්සේ ෆ්ලෑග්ස් ටික මං එකින් එක අලව ගන්නවා. දැන් මම මේ සිලිකන් මෝල්ඩ් එකේ ලණුවක හැඩයට තියෙන ෂේප් එක භාවිතා කරන්නයි යන්නේ. ඉතින් ඒ සඳහා මට ෆොන්ඩන්ට් කෑල්ලක් අවශ්‍ය වෙනවා. ඉතින් මේ ෆොන්ඩන්ට් එක මම මේ විදියට ලණුවක් වගේ අඹර ගන්නවා. ඊට පස්සේ ෂේප් එකට හොඳට කෝන් ෆ්ලවර් දාලා මේ විදියට ෆොන්ඩන්ට් එක හොඳින් මෝල්ඩ් එකට තද කර ගන්නවා. ඊට පස්සේ පිහියකින් මේ විදියට එක්ස්ට්‍රා කොටස් ටික කපලා අයින් කරගෙන මෝල්ඩ් එක අනිත් පැත්ත හරවලා මම පැටර්න් එක එළියට මේ විදියට ගන්නවා. ඉතින් මේ වගේ මෝල්ඩ් එකක් භාවිතා කරනවා නම් ඉතා ලේසියෙන් මේ වගේ ලණුවක හැඩයේ ෂේප් එක අපිට ගන්න පුළුවන්. ඉතින් අපි හැමෝටම මේ වගේ මෝල්ඩ් නැහැනේ. ඒක නිසා ඔයාලට පුළුවන් හීනියට ෆොන්ඩන්ට් තීරු දෙකක් රෝල් කරගෙන ඒ දෙක එකට අඹරන්න. එතකොට ලණුවක හැඩය ඔයාලට ගන්න පුළුවන්. දැන් මේ විදියට මං කේක් එක යට කොටස කවර් කරගන්නවා. ඔන්න ඉතින් මේ විදියට තමයි GIANT CUPCAKE ස්මෑෂ් කේක් එක මම ඩෙකරේට් කරලා ඉවර කරගත්තේ. ඉතින් ගොඩාක් අයට තිබුණ ගැටලුවක් තමයි කප්කේක් මෝල්ඩ් එක භාවිතා කරලා කොහොමද මේ විදියට කේක් එකක් හදාගන්නේ කියලා. ඉතින් ඒකටත් අද ඔයාලට මේ වීඩියෝ එකෙන් විසඳුමක් ලැබෙන්න ඇති කියලා විශ්වාස කරනවා. එහෙනම් ඉතින් නැවතත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙනකන් අදට මේ වීඩියෝ එකෙන් සමුගන්නවා. මතක ඇතුව Cakenshapes TikTok page එක like කරන්න අමතක කරන්න එපා. එහෙනම් අදට ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක්.